ආයුබෝවන් සුබ දවසක් වේවා. මානසික ආතතිය යන කුමක්ද? මෙය සිරුරට හිතකර මෙන්ම අහිතකර ප්‍රතිඵල ගෙන දෙන මනෝමය තත්වයකි. මානසික ආතතිය හටගන්නේ සම්පූර්ණයෙන්ම මනස මුල් කරගෙන. එය සිතුවිලි හා තදින් බැඳී ඇත. යහපත් සිතුවිලි හටගත් විට යහපත් ලෙසටද, අයහපත් සිතුවිලි හටගත් විට අයහපත් ලෙසටද මනස ක්‍රියා කරයි. හානිකර නැතහොත් සිතට වද දෙන සිතුවිලි හටගන්නේ කෙසේද? තමාගේ සිතට නුරුස්සන දෙයක් කිරීමට සිදුවී ඇතනම් හෝ තමාගේ සිත ආශා කරන දෙයක් කළ නොහැකි වී ඇතනම් එය මානසික ආතතියේ මුල බව ඉතා සරලව කිව හැකිය. මෙම තත්ත්වයන් දෙක වටා සිය දහස් ගණනින් සිතුවිලි දෝලණය වේ. යම් ප්‍රායෝගික සිදුවීමක් මුල් කරගෙන හානිකර සිතුවිල්ලක් සිතට නැගුණු විට සිරුරට සිදුවන්නේ කුමක්ද? උදාහරණයක් ලෙස ගතහොත් හදිසියෙම බල්ලෙක් බුරාගෙන අප ඉදිරියට පැමිණේ. මෙයට ප්‍රතිචාර වශයෙන් සිරුර හැඩ ගැසේ. පළමු ක්‍රමය වන්නේ වහාම එතනින් ඉවත් වීමය, දිව යාම වැනි ක්‍රියාවක්. දෙවැනි ක්‍රමය වන්නේ තත්වයට මුහුණ දීමය, අසල ඇති ගලක්ගෙන බල්ලාට ගැසීම වැනි ක්‍රියාවක්. ඉහත තත්වයන් මනෝවිද්‍යාත්මකව හඳුන්වන්නේ මුහුණ දීම හෝ පලා යාම යනුවෙන්ය. ෆයිට් or ෆ්ලයිට්. මෙම ක්‍රියාවලින් දෙක සඳහාම ශක්තිය අවශ්‍ය වේ. අප අභියෝගාත්මක සිදුවීමකට මුහුණ දෙනවාට සමගම මොළයෙන් ඇඩ්‍රිනලින් නැමැති රසායනික ද්‍රව්‍ය ලේවලට මුසු කරයි. ඉන්පසු අපගේ සිරුර ඕනෑම දෙයකට සූදානම්ය. අමුතු ජවයක් ඇතිවේ. අප මෙහි සඳහන් කළේ මෙම ක්‍රියාවලියේ ඉතා සුළු වශයෙන් ඇඩ්‍රිනලින් පිළිබඳව සොයා බැලුවහොත් ඉතා ආකර්ශනීය තොරතුරු ඔබට ලබාගත හැක. ඉහත පැවසූ පරිදි සිරුරට අමුතු ජවයක් ඇතිවන්නේ ඇඩ්‍රිනලින් හෝමෝනය නිසා ඇතිවන රුධිර පීඩනයේ වැඩිවීම, ලේවල සීනි ප්‍රතිශතයේ වැඩිවීම වැනි තවත් බොහෝ ක්‍රියාවලින් නිසාය. මෙම තත්වය අප වෙත එල්ල වූ අභියෝගයේ පහව යනතුරු සිරුරේ රැඳී පවතී. අභියෝගයේ පහව ගිය පසු එම තත්වයද පහව ගොස් සිරුර සාමාන්‍ය අතට හැරේ. මානසික ආතතියේ ක්‍රියාවලිය මේ නම් එහි ප්‍රශ්නයක් තිබේද? මෙහි ප්‍රශ්නය ඇතිවන්නේ පශ්චාත් ආතතික ආබාධය නිසාය. post stress disorders. මීළඟ කොටසින් අපි එය සාකච්ඡා කරමු. මම සුනිල් ගමගේ මහනුවර සිට. ඔබට සුබ දවසක් වේවා.